අයිබෝවන් සුබදැසනක්. අද සැප්තැම්බර් මාසේ 15 වෙනිදා අද දවස වාසනාවන්තව ජයග්‍රාහීව ගත කරන්න ලැබෙන්න කියලා අපි මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබ මේ විදිහට එකතු වෙන්නේ 7 වෙනි පැය සමගින්. ඔබ දන්නවා අපි නිරන්තරයෙන්ම කාලීන මාතෘකාවක් පිළිබඳව සාකච්ඡා කරන්න සූදානම් 7 වෙනි පැය ඔස්සේ. දැන් මේ දිනවල දේශපාලන ලෝකේ පාර්ලිමේන්තුවේ නෙපිට බොහෝ දෙනෙක් වැඩි වශයෙන්ම කතා කරන මාතෘකාවක් බවට විසිවන ව්‍යවස්ථා සංශෝධනය හඳුන්වන්න පුළුවන්. විවිධ අදහස් පළ වෙනවා, පක්ෂ විපක්ෂ අදහස් පළ වෙනවා. ඒ සියල්ල පිළිබඳව කතා බහ කරන්න සූදානම්. අපි මැදිරියට ආරාධනා කළා බොහොම විශේෂ කෙනෙක්ට. එතුමන් නීතිය සම්බන්ධයෙන් හසල දෙනමක් තියෙන කෙනෙක්. අපි ආරාධනා කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ ප්‍රේමනාත් සීදුලවත්ත මහත්මයාට. ඔබතුමන්ට සුබ දැසනක් කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ දැසනක්. අපි අර කලින් කිව්වා වගේ ප්‍රේමනාත් මහත්මයා මේ පක්ෂ විපක්ෂ අදහස් ගණනාවක් පළ වෙනවා. විපක්ෂයේ පැත්තෙන් පොඩි චෝදනාවකුත් තියෙනවා මේ ආණ්ඩුව බොහොම හදිස්සියෙන් මේ විසිවෙන ව්‍යවස්ථා සංශෝධනය ගේනවා. මොකද්ද හේතුව මේ විදිහට හදිස්සියෙන් ගේන්න? හදිස්සියක් තියෙනවද ඇත්තට? නජිත් මම පුංචි වෙලාවක් ගන්නවා මේ අවස්ථාවේ. මොකද මම හිතන්නේ මහමැතිවරණයෙන් සුබ දැසනක් කියලා ඔබ සියලු දෙනාට ප්‍රාර්ථනා කරනවා. මහමැතිවරණයෙන් පස්සේ මම ප්‍රථම වතාවට තමයි ITN එකට සහභාගී වෙන්නේ. ස්වාධීන රූපවාහිනී සේවයට. මම හිතන්නේ ලංකාවේ පැරණිම රූපවාහිනී සේවය. කෙසේ වෙතත් මම මේ අවස්ථාවක් කරගන්නවා කොළඹ දිස්ත්‍රික්කයේ සියලුම ජනතාවට. මම හිතන්නේ දේශපාලනඥයෙක් නොවිච්ච කෙනෙක්, නගරාධිපති කෙනෙක්, පළාත් සභා මන්ත්‍රී කෙනෙක්, ඇමතිවරයෙක් නොවිච්ච කෙනෙක්ව පළවෙනි වාරම විතරම් විශිෂ්ට ජයග්‍රහණයක් ලබා දෙන්න ඉදුණ දායකත්වයට ඉතින් ස්වාධීන රූපවාහිනී සේවය නරඹන්නන් සම්බන්ධයෙන් මම ස්තුතිය පුද කරන ගමන්ම කි 7 වෙනි පැයට ආරාධනා කිරීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙමින් විශේෂයෙන් ඔබ අහපු ප්‍රශ්නෙට උත්තර දෙනකොට නදීත් දැන් අපි පහුගිය කාලේ පුරාවටම දැක්ක දේවල් තියෙනවා. මම මේ කියන්නේ මේ පහුගිය කාලේ මම ගන්න මේ උදාහරණ ගැනීම තුළ ඒ වෙච්ච වැරද්දක් තියෙනවා. ඒ වැරද්ද දැන් අද කරන්න කියන කාරණේ නෙමෙයි. දැන් ඔබට මතකද 2001 2003 වකවානු තුල කොහොමද ප්‍රභාකරන් සමග ගිවිසුම් ගැහුවේ කියලා පහුගිය එක්සත් ජාතික පක්ෂය. ඔය වගේ හදිසියේ පරක් දෙනල්ලා අපේ රට විකුණන රටේ සම්පත් විකුණන ගිවිසුම් ගහපු හැටි අපි දැක්කා. හැබැයි අද කවුරු හරි කියනවා නම් මේ විසිවන සංශෝධනය අපි බොහොම කඩිමුඩියේ කියන සංශෝධනයක් කියලා ඒක ඉතාමත් වැරදි සහ සාවද්‍ය කාරණයක්. ඒක මම කියන්නේ ද්වේෂ සහගතව කියන කාරණයක්. දැන් මේ රටේ සමස්ත ජනතාවට පහුගිය කාලයේ පුරා අත්විඳින් තිබ්බ බොහෝ කාරණා බොහෝ වැරදි වලට විශ්ව තුල සැඟවිච්ච ඒ අවුල් ස්වභාවය පහුගිය කාලේ දැනෙන්න තිබ්බා. ඒකේ ප්‍රතිඵලයක් නිසා තමයි ජනතාවගෙන් පැහැදිලිව ජනවරමක් කිල්ලුවා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ගේන්න ඕනේ. ඒ සඳහා ජනවරමක් දෙන්න කියලා. ඒ නිසා තමයි ජනතාව කිරලා මැනලා අද බොහොම අපූර්වට 3-2 බලයක් අපිට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ 3-2 ගන්නවත් වෙනත් අන්තගාමී වෙනත් ස්වරූපවල දේශපාලඥයන්ගේ අවශ්‍යතාවය අවශ්‍ය නැහැ කියන කාරණේ ජනතාව අද හොඳට පෙන්නලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක බැලුවම අපිට මේ ව්‍යවස්ථා සංශෝධනයේ හිම හදි කඩිමුඩිය කියන එකක් නෙමෙයි. ජනතාවට අපි පොරොන්දු දීලා ජනතාවගේ පරමාධිපත්‍ය තුල අපි ඉල්ලීමක් කරලා ඒ සඳහා 3-2ක් දෙන්න කියලා පහුගිය කාලේ පුරාවට මම හිතන්නේ ඉතිහාසයේ තිබ්බ දීර්ඝම මැතිවරණ ව්‍යාපාරය. කොරෝනා වසංගතය තුල ඇතිවෙච්ච තත්ත්වය තුල. ඒතකොට ඒ ඉතිහාසය තුලම ඒ කාල රාමුව තුලම අපි ඉල්ලපු දේ තමයි අපි 19 අහෝසි කරනවා කියන කාර්යය. ඒක ජනතාව පිළි අරන් තියෙනදී ඒ සඳහා අවශ්‍ය කාර්යය තමයි මේ අවස්ථාවේ සිද්ධ වෙමින් පවතින්නේ. දැන් ඊතර බැලුවාමත් දැන් දිගින් දිගටම අපි සාකච්ඡා කරනවා. දිගින් දිගටම තර්ක කරනවා, අරගල කරනවා. ඉතින් මේ විවිධ මතවලට අපි කන් දෙනවා. දැන් අද තියෙන තත්ත්වය බැලුවොත් එහෙම අපි සීලුම දෙනා තැන් වල ඉඳගෙන ඒ ස්ථාන වල ඉඳගෙන අපි මේ සම්බන්ධයෙන් විවිධ සාකච්ඡා ඇති කරමින් තමයි යන්නේ. දැන් ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි දැන් ඔබ මේ ආයතනයේ දැන් 7 වෙනි පායට මට ආරාධනා කරලා මේ කරන්නේ සමාජය තුල යම් කතිකාවතක් ඇති කරනවා. දැන් පහුගිය කාලේ පුරාවටම දේශපාලන සංවාද සහ දේශපාලන වැඩසටහන් වල අපි කතා බහක් ඇති කරනවා. මේක මේ අපි හංගලා මේ කතා කරන්න නොදී එහෙම දෙයක් නෙමෙයි. දැන් ආණ්ඩුවේ ගැසට් පත්‍රයේ පළ කිරීම තුළ ජනතාවට ආරාධනා කරලා දෙනවා මේ සම්බන්ධයෙන් අදහස් ලබා දෙන්න කියලා. ඒක කතා බහ ඇති කරන්නේ මේ දැන් 1978 ජේ.ආර්. ජයවර්ධන මහත්තයාගේ ඔය දෙවෙනි ජනරජ ව්‍යවස්ථාව ඉදිරිපත් කිරීමෙන් පස්සේ සංශෝධන දැන් 19ක් සිද්ධ කරලා තියෙනවා. මේ 20 වෙනි සංශෝධනයේ දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් සංශෝධන 20ක් ඇවිල්ලා තියෙන අලුත් ව්‍යවස්ථාවක් ගේනවා කියලා ඔබතුමන්ලා සඳහන් කරලා තියෙනවා. හැබැයි මේ දැන් කෙලින් අලුත් ව්‍යවස්ථාවක් ගේන්න තිබෙන ඒ 20ට සංශෝධනය කරන්නේ මොකද්ද 19න් ගෙනියන්න බැයිද රට ඉස්සරහට?
දැන් මේ කාරණේ ඉතාමත් පැහැදිලි. දැන් ඉස්සෙල්ලා කියපු ප්‍රශ්නේ උත්තරෙත් එක්කම තමයි මේක මේ සම්බන්ධ වෙන්නේ. දැන් බලන්න 19 20 අපි තවම කතා කරනවානේ. දැන් මේ සාකච්ඡාව තාම ඉවර නැහැනේ. බලන්න මේ පුංචි 19 අපි එක තැනකට කියනවනේ අපි කිව්වේ මොකද 19 අවලංගු කරනවා. ඒ හරහා අපි පෙර තිබ්බ දතර ව්‍යවස්ථාව ගේනවා කියන තැන ඉඳලා වැඩ කරන් යද්දී අද සමාජය තුල කතා කරනවා නෑ මේක කඩිමුඩිය ගේන්න වෙයි සාකච්ඡා කරන්න ඕනේ කියලා. මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පුංචි කොටසක් පමණයි. තාමත් අතිශය කුඩා කොටසක් තමයි මේ සමාජය තුලින් මතුවෙන්නේ නෑ අපි කතා කරන්න ඕනේ කියලා. දැන් ඊයේ දවස් තුලත් අපි අග්‍රාමාත්‍යතුමාගේ නිර්දේශ මත පාර්ලිමේන්තුවට වග කියන පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න වෙනම කණ්ඩායමක් හැටියට අපි කමිටුවක් හැටියට රැස් වෙලා නැවත නිර්දේශයක් ලබා දෙන්න නැවත අපි එකතු වුණා. ඒ කියන්නේ මේ තවම මේ සාකච්ඡාව කරන්නේ. එතකොට රජිත් මම ඔබ අහපු ප්‍රශ්නට මම උත්තර දෙනකොට මේ ක්‍රියාවලිය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් දක්වා යන්න නම් කොතරම් දුරට සාකච්ඡා කිරීම අවශ්‍යද? මම හිතන්නේ ඒක අවුරුදු කමාරක් වගේ කාලයක් දක්වා යන්න වෙන කාර්යයක්. ඒ කාර්යය බොහොම බාහිර කාර්යයක්. දිගු කාලයක් ගත වෙන කාර්යයක් සහ ඉතාමත් සෙමින් නමුත් දැඩිව දීර්ඝ කාලයක් තිස්සේ සාකච්ඡාවට බඳුන් කළ යුතු කාර්යයක් තමයි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගෙනීමේ ව්‍යාපෘතිය. ඉතින් දැන් ඔබ අනිත් මතු කරපු කාර්යය තමයි 19 නැතුව අපිට මේ වැඩේ කරන්න බැරිද? 19 මොකද තියෙන ගැටලුව කියන කාරණේ. 19 පවත්වගෙන රට ගෙනියන්න බැරිද කියන කාරණේ. ඒක අනිත් පැත්ත තමයි මම කියන්නේ. දැන් දෙකම එකයි. 19 තිබ්බා කියලා මොකද ප්‍රශ්නේ? 19 නැතුව මේ රට ගෙනියන්න බැරිද කියන කාරණේ. දැන් මේ කාර්යය බැලුවහම අපි ජනතාවට පොරොන්දුවක් දුන්නානේ. ජනතාව අපිට ජනමතය දුන්නේ මොකටද 19 වෙනස් කරන්නනේ. අනෙක් කාර්යය තමයි අපි දකිනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව තුල පත් කරන ලද කොමිෂන් සභාව තුල කොහොමද කොමිෂන් සභාව සමාජික වැඩ කරේ කියලා. ඒක ස්වාධීනද නැද්ද කියලා අපි පහුගිය කාලේ පුරාවටම දැක්කා. එකින් මට ඕනනම් නැවත උදාහරණයක් කියන්න පුළුවන් කොහොමද සමහර සමාජිකයෝ දුරකථන ඇමතුම් ලබා දීලා තමන් අත්අඩංගුවට ගන්න ඉන්නත් එක සාකච්ඡා කළේ. කොහොමද සමහර සමාජිකයෝ නෑ මෙයාව නම් අපි අත්අඩංගුවට ගන්න නෑ මෙයාව අපි යවනවා. තවත් සමහර සමාජිකයෝ ඒ කියපු කාරණා ඉතින් අපිට පැහැදිලිව පේන්න තියෙනවා. ඉතින් මම ආපහු ඒ කාරණා මතු කරලා ඒ මජර ජුගුප්සා ජනක අත්දැකීම් නැවත මතක් කරන්න මම මේ වටිනා කාලය වැය කරන්න කැමති නේ. ඉතින් ඒ නිසා අද ජනතාව පහුගිය කාලේ දැක්කා ඒ කොමිෂන් සභාව තුළ ක්‍රියාකාරීත්ව වෙච්ච ආකාරය. කියන්නේ ස්වාධීන කියන කාරණය නමට විතරක් බෝඩ් ලෑල්ලක් විතරක් තත්ත්වයටපත් වුණා. අපේ රටේ මැතිවරණ තියන්න උත්සාහ කරන මැතිවරණ කොමිෂන් සභාව තුළ ඒකේ ඇතුළෙම ඉන්න ගත්ත කෙනෙක් මැතිවරණ කල් දාන්න උසාවි යන. ඒකම දැන් කොච්චර මේක ප්‍රායෝගික නැද්ද කියවනම් මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයොත් තුනයි රැස් යුතු අවම සමාජික ගණන් තුනයි. බලන්න කොතරම් මේ ප්‍රායෝගික නොවන 19 වෙනි සංශෝධනයේ කොතරම් ප්‍රායෝගික නොවන සංශෝධනයක්ද කියලා. දැන් අපි සාමාන්‍යයෙන් දන්නවා සමාජිකයෝ ගණන 5යි නම් අවම සහභාගීත්ව ගන්න ඊට අඩු වෙන්න ඕනේ. 3 නම් ඊට අඩු වෙන්න ඕනේ. නමුත් දැන් මේ හදිසි හරි මේ කොමිෂන් සභාවේ එක්කෙනෙක්ට අපි එහෙම වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා නෙමෙයි. හදිසි හරි යම් කාර්යයක් වුණොත් එහෙම මේ මැතිවරණ කොමිෂන් සභාව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ නිසා මේ වගේ ගැටලු ගණනාවක් තියෙනවා නේද? ඒ නිසා අපිට ප්‍රමුඛ වගකීම තමයි ජනතාව බලය දුන්නේ මේක වෙනස් කරන්න. ඉතින් අපි මේක වෙනස් කරන්න ඕනේ. දැන් විශ්ෙන් කොහොමද මේ තත්ත්ව වෙනස් වෙන කොමිෂන් සභාපත් කිරීම සම්බන්ධයෙන් කොහොමද ඔබතුමන්ලා සැලසුම් කළා තියෙන්නේ? ඔව් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව කියන කාරණේ ගත්තාම ඒකේ සමන්විත වෙනවා මේ සිවිල් පුරවැසියු ගණනාවක් සමන්විත වෙනවා. ඉතින් ඒක අපිට විශාල විවේචනයක් තියෙනවා. මොකද හේතුව ඔය කවුරු මොන නිලධාරී පත් කරත් ඒ අයගේ යටි අරමුණු දේශපාලන බලපෑම් විශේෂම විදේශීය බලපෑම් වගේ කාරණා දැඩිව තියෙන්න පුළුවන්. නමුත් නදීත් ඔබයි මමයි කිසියම් මොහොතක දැන් මම විශේෂයෙන් ගත්තාම මට ආපහු මම පත් කළපු മന്ത്രിවරයෙකුත් නෙවෙයි මම එහෙම ආපු කෙනෙක් නෙවෙයි මම ජනතාවගෙන් පත් වෙලා ආපු කෙනෙක්. මම ජනතා ඡන්දයෙන් පත් වෙච්ච කෙනෙක්. ඒතකොට මට මම කරන ක්‍රියාව මම කරන දේවල් සම්බන්ධයෙන් මට කැමති වුණත් අකමැති වුණත් මම ඊගාව පාර ඡන්දෙ ඉල්ලනවා නම් මට ජනතාව ඉස්සරහට යන්න වෙනවා. ඒතකොට මම ජනතාවට වක් කියන්න ඕනේ. මගේ ඒ වගකීමෙන් මිදෙන්න බෑ. හැබැයි මේ රටේ වැදගත් තීන්දුව తీරන ගන්න තැනකට එහෙම ජනතාවගේ එහෙම තීන්දුව తీරන ගන්න පුද්ගලයෝ පත් කරගන්න තැනට ජනතාවට වක් කියන්නේ නැති ජනතාව ඉදිරියට යන්නේ නැති වෙනයම්ම ආකාරයේ න්‍යාය පත්‍ර තියෙන වෙනයම්ම ආකාරයේ ආදායම් මාර්ග තියෙන වෙනයම්ම ආකාරයේ
න්‍යාය පත්‍ර සැලසුම් සමහරලාට පුරවැසි මේ රටේ සමහරලාට වැඩි හරියක් ඉඳලත් නැහැ ජීවත් වෙලත් නැහැ. ඉතින් එහෙම මිනිස්සු කොට්ටාසයක් අපි ආණ්ඩුක ව්‍යවස්ථා සභාවට පත් කිරීමම විශාල වශයෙන් දෝෂ දර්ශනයට ලක් වුණා පහුගිය කාලේ පුරාවටම. ඉතින් මම හිතන්නේ අපි මෙවර පාර්ලිමේන්තු සභාවට පත් කරලා තියෙන්නේ පැහැදිලිවම අපේ රටේ පාර්ලිමේන්තුවේ නියෝජිතයෝ. ඒ අය පැහැදිලිවම තමන් ගන්න තීන්දුව සම්බන්ධයෙන් තමන් කොච්චර කැමති වුණත් අකමැති වුණත් ජනතාව ඉදිරියට ගිහිල්ලා ඒ සම්බන්ධයෙන් ඒ අයව මිනුම් වන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ජනතාවගෙන් පැනලා යන්න බෑ. ජනතාව ඉදිරියෙන් ලෙස්සලා යන්න බෑ. ඒ නිසා මම හිතනවා මේ වැනි වෙනස් කිරීම සාධනීය වෙනස් කිරීම ගණනාවක් තියෙනවා. දැන් ඔතන අපි දකිනවා මේ දොළොත් මහත්මයා මේ දැන් 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හරහා ඔබතුමාලා බලාපොරොත්තු වෙන ද්විත්ව පුරවැසි භාවයේ තියෙන කෙනෙක්ටත් ජනමතයට මුහුණ දෙන්න ඉඩකඩ ලබා දෙන්න සූදානමින් ඉන්න බව අපි විශේෂයෙන්ම දැන් පහුගිය කාල සීමාවේදී කතා බහ කළා. පක්ෂ විපක්ෂ අදහස් මේ පිළිබඳවත් පළ වෙන විශේෂම විපක්ෂයේ සඳහන් කරන කාරණාවක් තමයි මේ හදන්නේ අර බැසිල් රාජපක්ෂ මහත්තයාට පාර්ලිමේන්තු ආසනයක් ලබා දෙන්න. අපි දැක්කා ගීතා කුමාරසිංහ මහත්මියට කිසියම් ආකාරයක ප්‍රශ්නයක් ආවා. එතුමිය පුරවැසිකම අත්හැරියා. ජනාධිපතිතුමාට ජනාධිපතිවරණයේදීත් මේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් මතුවුණා. එතුමත් පුරවැසිකම අත්හැරියා. හැබැයි පුරවැසිකම නොහැරපු බොහෝ පිරිසක් පාර්ලිමේන්තුව නියෝජනය කරනවා අපි දකිනවා සහ අපි දන්නවා තොරතුරු ලැබෙනවා. නමුත් මේ ඇයි මේ විදිහට ද්විත්ව පුරවැසියෙක්ට තරග කරන්න හැකියාව ලබා දෙන්න සූදානමින් ඉන්නේ. අපි මං හිතන්නේ ඊට කලින් වෙලා බලලා ඉන්නත් ඕනේ. අතරදී අපි කතා කරමු කොහොමද දැන් මේ තත්ත්වය හරහා ද්විත්ව පුරවැසි බව තියෙන කෙනෙක්ට කොහොමද මේ අයිතිය ලබා දෙන්න සූදානමින් ඉන්නේ? දැන් 19 වන ආණ්ඩුක ව්‍යවස්ථා සංශෝධනය ගියන්නේම රාජපක්ෂවරුන්ව දේශපාලන භූමිකාවෙන් අතුගාලා දාන්න. ඒක අපි කවුරුත් දන්නවා. හොඳයි අපිට මොකටද වෙලා බලලා ඉන්න. හොඳයි අපි කතා කරමු දුලත් මහත්තයා. රාජපක්ෂවරුන්ව දේශපාලන භූමිකාවෙන් අතුගාලා දාන්න තමයි මේ 19 ගියන්නේ. දැන් 19 තියෙන තුන් පාරක් ඉල්ලන්න බෑ කියන කාර්යය මහින්ද රාජපක්ෂ මහත්තයාව ඉවත් කරන්න. ඒකම ද්විත්ව පුරවැසි භාවය සම්බන්ධයෙන් බෙසිල් රාජපක්ෂ මහත්මයා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාව ඉවත් කරන්න. අවුරුදු 35 කරනකොට නාමල් රාජපක්ෂ මහත්මයාව ඉවත් කරන්න. ඉතින් ওই කාරණා එක බැලුවහම මේක පැහැදිලි මේක පුද්ගලිකව එක පවුලක් දේශපාලන වශයෙන් අඩාල කරන්න ඉවත් කරන්න තමයි මේක ගෙනාවේ. ඒ අතර යම් සාධනීය කරුණු කීපයකුත් තිබෙනවා. කෙසේ වෙතත් දැන් ඔය කියන තත්ත්වයේ විපක්ෂය උත්තරම්ම ලඝු කොට මේ ප්‍රශ්නේ කතා කරනවා බොහොම පැහැදිලි. මට අහන්න තියෙන්නේ ඇයි බැසිල් රාජපක්ෂ මහත්තයාව මේකට ගෙනාවම මොකක්ද ප්‍රශ්නේ? බැසිල් රාජපක්ෂ මහත්මයා බොහොම දක්ෂයෙක්. මේ රටේ 2015 ඒ පරාජය සමග ඒ පරාජය සාමාන්‍යයෙන් පරාජය අවජාතකයිනේ. ජයග්‍රහණයට පීතෘවරු බොහොමයක් ඉන්නවා. දැන් ඒ පරාජය බාර ගන්න මිනිහෙක් හිටියේ නෑනේ. එදා ඌ පැහැදිලිව කිව්වා මම බාර ගන්නවා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ පරාජය කියලා. ඒ බාර අරගෙන තමන්ට නඩු පිට නඩු වැටෙද්දි තමන් රිමාන්ඩ් බන්ධනාගාර වෙද්දි සිරගත වෙද්දි ඌ පක්ෂයක් හදලා ඒ පක්ෂය ඉතාමත් කෙටි කාලෙකදී අවුරුදු දෙකක් යන ඉස්සෙල්ලා යහපාලන ආණ්ඩුව කුඩුපට්ටම් කරන පළාත් පාලන මැතිවරණයේදී. ඉන් අනතුරුව ජනාධිපතිවරණ ජයග්‍රහණය කරන යනුව මේ විශිෂ්ට 3-2ක සමානුපාතක මැතිවරණ ක්‍රමයක් තුල ලබා ගන්න බෑ කියපු 3-2ක ජයග්‍රහණයක් අත් කරගන්න. ඉතින් එහෙම කරපු කෙනෙක් පාර්ලිමේන්තුවට එනවා කියන කාරණේ ප්‍රශ්නයක් නෑ. අනිත් කාරණේ තමයි මෙතන තියෙන ගැටලුව. දැන් අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 26/3 පැහැදිලිව දක්වලා තියෙනවා මේ රටේ ලියාපදිංචියෙන් හෝ උත්පත්තියෙන් පුරවැසිභාවය ලබන සියලුම දෙනා මේක ලෙස සලකන්න ඕනේ කියලා. දැන් එහෙම අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 26/3 එහෙම ව්‍යවස්ථාවක් තියෙද්දි නැවත වතාවක් කවුරුහට කියනවා නම් නෑද මේ ද්විත්ව පුරවැසිභාවය අවශ්‍ය නැහැ කියලා එහෙම ඒ ගినాපු සංශෝධනෙම තියෙනවා විශාල වශයෙන් ගැට්ටන වෙන ස්ථානයක්. එක ලෙස සලකන්න ඕන කියලා අනිත් පැත්තෙන් කියනවා ඔයා ඡන්දේ දාන්න. හැබැයි වාට ඡන්දෙ ඉල්ලන්න බෑ. දැන් ඔය ද්විත්ව පුරවැසිභාවය කියන සංකල්පයේ තියෙන ඒ පනත ගේන්නේ අජිත් මේ රටේ බුද්ධිගල්ලය වැනි කාරණා එක්ක මේ රටෙන් පිටත් වෙන ඒ බුද්ධිමතුන් අපේ රටේ සම්පත් පිටරටට ගියාම ඒ විදේශ රටවල් වලින් හරි හම්බු කරගෙන දේවල් නැවත අපේ රටට ගේන්න ඒ අවශ්‍ය ඒ ශක්තිය අපේ රටට ගේන්න සහ ඒ අයට අපේ රටේ මුල් එක්ක සම්බන්ධ වෙලා රටේ ජීවත් වෙන්නේ අවශ්‍යතාවය සඳහා තමයි එහෙම පනතක් ඇති කරලා ඒ අවශ්‍යතාවය ලබා දීලා තියෙන්නේ. දැන් මොකද්ද දැන් අපේ රටේ කෙනෙක්
මට මොකද තියෙන අගතිය මොකක්ද තියෙන වැරද්ද එහෙම අපේ රටේ විවස්ථා දාගෙන හිටියා කියලා. දැන් මම දකින්නේ කාරණේ ඔය කියන කාරණා මට පේන්නම තියෙන යම් පුද්ගලයෙක් යොමු කරගෙන ඔහුව යම් අශක්‍රතාවයකට ලක් කරන්නම පමණයි. හැබැයි උතුම් තියෙනවනේ අර ද්විත්ව පුරවැසියෙක් දැන් පුරවැසිකම ලබාගෙන තියෙන අනෙක් රට අපි හිතමු ඇමරිකාව කියලා. ඇමරිකාවයි අපේ රටයි අතර යුද්ධයක් ඇති වුණොත් මේ පුද්ගලයා ගන්න පැත්ත මොකද්ද? සමහරට හිතෙන්න පුළුවන් ඇමරිකාවේ පැත්ත ගන්නේ කියලා. ඉතින් මේ හින්දා නේද විපක්ෂය මේ විදිහට චෝදනා කරන්නේ? රාජීත් දැන් විපක්ෂය ඔහොම කිව්වට විපක්ෂය මොනවද කරේ? විපක්ෂය ඔච්චරම රට ආදරේද? අඩුම තරමේ මේ අපේ රටේ පුරවැසියෙක් දාන්න ඕන මහ බැංකුවේ අධිපතිකමට මොකද්ද කරේ? කොහෙවත් රටක පුරවැසි භාවයක් නැති මිනිස්සෙක් අරගෙන ආවේ. දැන් මේ දුත්ත පුරවැසි භාවය කියන පුද්ගලයෙක් ගෙනාවහම ඒ පුද්ගලයා මේ රටේ නීතියට යටයි. ඒ පුද්ගල දැන් ඕනම පුද්ගලයෙක් මේ රටේ නීතියට යටත් උනන් නැතත් හැංගිරනවා කියලා හැංගෙන්න පුළුවන්. දැන් ඔයාගේ හැංගිලා තියෙන්නේ. අනිත් කාර්යය තමයි ප්‍රායෝගික ඇමරිකාව වගේ රටක් එක්ක අපි යුද්ධ කරන්න යන්නේ නැහැ නේ. අනිත් එක මේ ඇමරිකන් කාර්යය ඇවිල්ලා මෙහි මේ කියන තනතුරු වලට මේ අයදුම් කරන්නේ නැහැ. ඒ ඇයට දුත්ත පුරවැසි භාවය ලැබුණා දුන්නා කියලා. මේක මේ අපේ පැහැදිලිව අපේ රටේ ඉපදිච්ච අපේ රටේ ජනමූලය ගතව ජනයාගේ විඥාණයට කතා කරන අපේ රටේ මිනිහෙක් පිටරටක පුරවැසි භාවය ගත්තොත් ඒ අයව මේ දේශපාලන භූමිය අතු ගන්න දාන්න කරන දේවල් මේක. ඉතින් ඒ නිසා අපට පැහැදිලිව කියන්න ඕනේ විවේචනය කරන්න පුළුවන්. කියන්න දේවල් පුළුවන්. ඉතින් ඇත්තම කතාව මෙතන මේ බසිල් රාජපක්ෂ මහත්මයා සහ රාජපක්ෂ උණුමිනුනේ මේ සංශෝධනය ගෙනාවේ. ඒකද පැහැදිලි ඉන්නේ. ඔච්චර බය වෙලා ඔච්චර කතා කරන්නේ ඒක නිසානේ. ඒ නිසා මම කියන්නේ එක්ක අපි කරනවා ඊට පුළුල් වෙන්න ඕනේ. එහෙනම් අපි 26 අයින් කරන්න ඕනේ. පුරවැසි භාවයේ සම්බන්ධයෙන් සංකල්පය 26ත් විනාශ කරලා පුළුල් සංවාදයට යනවා. මම හිතන්නේ ඒ දේ කරන්න ඕනේ අපි ඊළඟ නව ආණ්ඩුක ව්‍යවස්ථාව තුළ. එහෙනම් අපි 26 සංශෝධනය කළා. අපි ගේන්න ඕනේ ලියාපදිංචියෙන් පුරවැසි භාවය ලබා ගන්න අයට මෙන්න මේ අසමානකම් තියෙනවා කියලා. ඉතින් මේ සංකල්ප බොහොම වැරදි. ඉතින් මම ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කරුණා කරලා මේ රට පාලනය කරන මිනිසුන්ගේ ස්වභාවය මිසක් නීති යන පනත් නෙමෙයි. දැන් අපි නීති යන පනත් මොනවද තිබ්බත් වැඩන්නේ පාලකයා සතුව නීති පාලකයාගේ වගකීම මිසක් නීති වල මොනවද තිබ්බත් වැඩන්නේ නැහැ. දැන් හොඳම උදාහරණේ පෞගිය ආණ්ඩුව යහපාල ආණ්ඩුව අමාත්‍ය දුර 30යි කිව්වා. 30යි කියලා මොකද කරේ යටින්? දැම්ම තව සංශෝධන කීපයක් දාලා ජාතික ආණ්ඩුවක් පිටෙව්වොත් පාර්ලිමේන්තුවට පුළුවන් තීරණය කරන්න අමාත්‍ය දුර කීයද කියලා. 104ක් වෙනකන් ගියා. ඒ නිසා නීතිය නේ වැදගත් වෙන්නේ. පාලකයා මොනතරම් සද්භාවයෙන් රට පාලනය කරනවද කියන දේ වැදගත් වෙන්නේ. දැන් මේ අදුරු ඉතිහාසය තුළ ඉදිරි අනාගතයේදී මේ වගේ දෙයක් වෙන්නේ නැහැ කියලා ඔබතුමන්ට සහතිකයක් වෙන්න පුළුවන් අලුත් ව්‍යවස්ථාවෙන්. මොන වගේ අඳුරු ඉතිහාසය? ඒ කියන්නේ මම කියන්නේ පසුගිය කාලේ අපි දැක්ක ඔබතුමන් සඳහන් කළ ඇමති දුර 100 ගණනක් තිබුණා. 96 දිනක් විතර ඇමතිවරු සමහරලාට. දැන් අපි මුල් වටේ ජනාධිපතිවරයා පත් වූ අවස්ථාවේ අපිට ඇමති දුර 30ක් තිබ්බා පාවිච්චි කරන්න. අපි 15 මාස ගානක් ගියානේ, මාස 6ක් ගියානේ. අපි ඔප්පු කරලා පෙන්නලා තියෙනවානේ. අපි තවමත් ඉන්නේ අපිට ඕන ජාතික ආණ්ඩුවක් හදාගෙන තියෙන මේ අපේ ඉන්න മന്ത്രിවරු ඔක්කොම අපිට ඇමතිකම් දෙන්න පුළුවන්. අපිට අනෙකුත් පක්ෂ දෙකක් දිනවනේ. තව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ඩග්ලස් දිනනන්ද මහත්තයාගේ PDP පක්ෂය. අපි එහෙම කරලා දෙනවා නෑ. එහෙම කරලා නෑ. අදටත් අපි අමාත්‍ය දුර කීපයක් පාවිච්චි කරන්නේ නෑ. ඒ නිසා මෙතන ජනතාවට කියන්න ඕනේ මම කියන එක හැම වෙලෙම මේ නීතිය නෙවෙයි වැදගත් වෙන්නේ. ඒ නීති ක්‍රියාත්මක කරන පාලකයා සතු ගුණාංග තමයි වැදගත් වෙන්නේ. ඒ නිසා මම විශ්වාස කරනවා එවැනි තත්ත්වයන් නැතුව අපිට වඩා හොඳ තත්ත්වයකට යන්න පුළුවන්. මම හිතන්නේ අපි මෙතනදී අපි ඔය වගේ පුළුල් සාකච්ඡාවකට යන්න පුළුවන් නැති නව ආණ්ඩුක ව්‍යවස්ථාවක් ගෙනවන්න. මේක මේ දැන් පැච් 20ක් දාලා ඉවරයි. මේකේ එහෙම් බැලුවත් මෙහෙම් බැලුවත් ප්‍රශ්න තියෙනවා. අපි සාකච්ඡා කරමු. දැන් මම කියන්නේ 26 තුල ජනතාව තුල විශාල ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඒක සාකච්ඡා කරමු. ජනතාව තුළ පොඩි ගැටලුවක් තියෙනවද නැහැ අපේ රටේ. මම කියන්නේ ඊටදී නෙමෙයි අපි ඊටදී ෆුල්ව කතා කරමු. හැබැයි මතක තියාගන්න අපේ රටේ ජනතාවගෙන් මම ආරාධනා කරලා මතක් කරනවා. එදා 30 වසරක යුද්ධය අවසන් කරන්න ඒ පරිපාලන නායකත්වයේ දීපු ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ යුද්ධය අවසන් කරනකොට මේ රටේ පුරවැසියෙක් නෙමෙයි. ඇමරිකා පුරවැසියෙක්. එතකොට එතුමා එතකොට යුද්ධය අවසන් කරන්න කියලා මම කියන්නේ හැමදේම පුද්ගලානුබද්ධව සම්බන්ධයි. එතුමා යුද්ධය අවසන් කරන මොනතරම් දායකත්වයක් ලබා දුන්නද? ඒ නිසා අපි විශ්වාස කරන්න දෙයක් තමයි මේ ජනතාව කියනවා නම් ඒක ජනතාව මතක ඉතාමත් වැදගත්. මොකද හැමදේම තීරණය වෙන්නේ ජනතාවගේ මතයත් එක්ක. ජනතාව කියනවා නෑ අපිට මේක ඕනේ නෑ කියලා.
අපි පුළුල් සංවාදයකට අපි ගේන්න පුළුවන්. මොකද නමුත් ගැටලුව තියෙන ව්‍යවස්ථා නිර්මාණය තුළ මේ ඝට්ටනයක් ඇති කරන බෙදෙන තත්ත්වයක් අපි ගේනවා කියන්නේ අපි ආපහු ව්‍යාකූල තත්ත්වයක් කියන්නේ ව්‍යාකූල තත්ත්ව නිර්මාණය කරනවා. ඒ කියන්නේ 26 3 තියෙනවා එක ලෙස සලකන්න ඕනේ කියලා. අනිත් පැත්තෙන් අපි තව ව්‍යවස්ථාවක් ගෙනලා කියනවා නෑ මේක දුත්තුපුරසි තියන අයට මෙහෙම කරන්න බෑ කියලා. ඉතින් මේක නැවත වතාවක් උසාවිය යන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි විග්‍රහ කරගන්න ඕනේ. මේ සියලුම කාරණා පුළුල් සන්දර්භයක් තුළ පුළුල් වේදිකාවක් තුළ දීර්ඝ කාලයක් ගත කරලා අපි ඉතාමත් ජනහිතකාමී ලෙස අපි යම් කාලයක් තුළ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තුළ අපි සංවාදය ඇති කරමු. නමුත් මෙතන තියෙන වෙලාව මේ කාලේ නෙමෙයි මොකද මේක අපිට වැදගත් වෙන්නේ දැන් අපි අවුරුද්දක් ගිහිල්ලා ඉවරයි ජනාධිපතිතුමාගේ කාලේ. මොකද ජනතාවට දැනෙන වෙනසක් කරන්න ජනතාවට දැනෙන සංවර්ධනයක් කරන්න අපි වැඩ පිළිවෙලක් ගෙනියන්න ඕනේ. හැබැයි අපි පැහැදිලිව දන්නවා අපි අනිත් අය වගේ නේ අපි වෙලාවට ඡන්ද තියෙනවා. අපිට පැහැදිලිවම අපි ජනතාවගේ කැමැත්තට ඉසනමන් නැතුව ජනතාවට දැනෙන සංවර්ධනයක් කරන්න නැතුව ජනතාවට දැනෙන වෙනසක් ඇති කරන්න තු මේ රටේ පාලනය අපි දන්නවා තව අවුරුදු 4කින් ජනතාව ඉදිරියට යන්න ඕනේ. ඉතින් කවුරු හරි කෙනෙක් කියවනම් මේ අපි මේ කරන්න හදන්නේ මේ ජනතා විරෝධී ක්‍රියාවලියක් කියලා. ඒක අපිටම අපව පාරවල්ලක් වෙන්න පුළුවන්. ඒ නිසා අපි දන්න හොතන අපි කරන්නේ මොකද්ද? අපේ ඊළඟ පියවර මොකද්ද කියලා. දැන් දුලොත් මහත්මයා මේ 19න් අපි දැකපු දෙයක් තමයි අර හදිසි පනත් ගෙනෙනකොට පාර්ලිමේන්තුවට සති දෙකකට කාලයකට කලින් ගේන්න ඕනේ. සති දෙකක් තියලා තමයි මේ දේවල් පාර්ලිමේන්තුවට දාන්න ඕනේ සම්මත කරගන්න. හැබැයි දැන් මේ කාල සීමාව දින 7කට මම හිතන්නේ අඩු කරලා තියෙනවා 20 වෙනි සංශෝධනයේ. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ පනත් ගේන්නත් හදිස්සියක් ඇති වෙලා. නැත්නම් මේ ඉක්මනටම පනතක් ගෙනලා සම්මත කරගන්න පුළුවන් විරෝධය පළ කරන්නවත් කාලයක් නැහැ කියන කාරණාව. මොකද්ද මේක ඇත්ත නැත්නම්? අජිත් දැන් මම හිතන්නේ අපි අර පොඩි සීමාවක අපිට ඉන්න වෙනවා. මොකද අපි ඊයේ රාත්‍රියේ අපි සම්බන්ධ වෙච්ච අපි කමිටුව තුල අපි ගත තීරණත් එක මට ඔබතුමන් කමිටු සමාජිකයෙක් නිසා මට අපි ගත්ත අපි තාමත් මම මේ කමිටුව ගැන කතා කරොත් එම ඊයේ රාත්‍රියේ අපි GL පීරිස් ගරු අමාත්‍යතුමාගේ නිවසේ අපි රැස් වෙනවා. ඒ සඳහා සමාජිකයෝ වශයෙන් අමාත්‍ය නිමල් සිරිපාල් සිල්වා මැතිතුමා ගරු අමාත්‍ය විමල් වීරවංශ මහත්මයා උදේ ගම්මන්පෙළ මහත්මයා අලි සබ්රි මහත්මයා ඩිලන් පෙරේරා මහත්මයා සුසිල් ප්‍රේමජයන්ත අමාත්‍යතුමා මා වශයෙන් අපි සියලු වියලේන්ද්‍රන් ගරු මන්ත්‍රීතුමා අපි සියලුම දෙනා සාකච්ඡා කරලා දීර්ඝ සාකච්ඡාවකින් පස්සේ අපි නිර්දේශ ගණනාවක් අපි සකස් කරලා තියෙනවා. මම හිතන්නේ ඔබ ඔය අහන ප්‍රශ්නයටත් වඩා සාධනීය පිළිතුරක් ජනතාවාදී පිළිතුරක් අපේ වාර්තාව තුළ තියෙයි. ඉතින් මම තවදුරටත් මට කතා කරන්න බෑ මොකද තාම අපි සාකච්ඡාව තුළ අපි ඉන්න නිසා. අර සාමූහික තීරණකින්ද ඔබතුමන්ට මත ඉදිරිපත් කරන්න. ජනතාවට කියන්න තියෙන්නේ ජනතාවට පැහැදිලිවම වඩා සාධනීය පිළිතුරක් ඒ සම්බන්ධයෙන් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. මොකද අපි එක අහුවෙලා ওই කාරණා සියල්ලම ගැන කතා කරලා ඇත්තටම මම සතුටු වෙනවා මේ සාකච්ඡා මණ්ඩපයේ ඇතිවීම තුළ අපිට අපේ එකඟ වීම නොගැලපීම මේ සියල්ලත් එක්ක අපි මම හිතනවා අපිට පුළුවන් ඉක්මනටම ඒ වාර්තාව ජනතාවට ලබා දෙන්න. ඔය අතර දැන් ජනාධිපතිතුමාගේ දුර කාලය සම්බන්ධයෙන් එතුමාගේ වාර ගණන සම්බන්ධයෙන් උත් ප්‍රශ්නයක් ආවා. 19 වෙනි සංශෝධනයෙන් අපි දැක්කා ජනාධිපතිතුමාට මේ දුර කාලය දෙවතාවයි පුළුවන්. ඒ වගේම වසර ගණන 5යි. මේ තත්ත්වය කොහොමද? මේ තත්ත්වය වෙනස් කරන්න බලාපොරොත්තුවක් තියනවද 20 හරහා? අපි දැක්ක දැන් කෙටුම්පතේ නම් ඒ පිළිබඳ සඳහන් කරලා තිබෙන. හැබැයි යෝජනා අතරදී ওই දේවලුත් ඉදිරිපත් වෙන්න පුළුවන්. වෙනස් කරනවද නැද්ද? කොහොමද ජනතාවට අපිට ස්ථීර මතයක් ඉදිරිපත් කරන්න පුළුවන්ද? ඉතින් දැන් ඇත්තටම මේ අපූරු මම පුංචි කතාවකුත් එක්ක තමයි යන්නේ. දැන් 19ට බොහොමයක් දෙනෙක් විරුද්ධයි කියනවානේ. ඉතින් හැබැයි මේ මගේ බොහොම මේ ඉච්චර ඉගෙන ගත්ත ළමෙක් නෙවෙයි. හැබැයි බොහොම ප්‍රායෝගික අය කෙනෙක් මට කියනවා සර්ලා මේ ඔය 19ට විරුද්ධයි කියලා කිව්වට අපි නම් 19ට කැමතියි. මම කිව්වා මොකද කියලා. මොකවත් නිසා නෙවෙයි මේ අපිට ඉක්මනට ජනාධිපතිවරණයක් තියන්න පුළුවන් වුණේ 19/6 වෙච්ච නිසා. ඉතින් ඒ ඇට දැනෙන හැටි කියන්නේ එහෙම වුණා නම් අපි ඔක්කොම කොරෝනා හැදිලා මැරෙලා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. කොහොමුණත් ඔබ කියපු කාර්ය සම්බන්ධයෙන් ගත්තොත් ඒ ජනාධිපතිතුමාගේ දුර කාලේ හෝ වාර ගන්නේ වෙනසක් වෙන්නේ නැහැ. පැහැදිලිවම මේ සම්බන්ධයෙන් විවාදයක් නැහැ. ඉතින් ඒක පැහැදිලිවම කියන්න ඕනේ. මොකද දුර කාලේ අවුරුදු 5යි එහි වාර ගන්න අවුරුදු 2යි. මොකද අපි ඇමරිකාවේ ගත්තොත් එහෙම ඇමරිකාවේ දුර කාලේ අවුරුදු 4යි. වාර ගන්න 2යි. ඉතින් අපි අවුරුදු 5ක් දක්වා ගිහිල්ලා තියෙනවා. ඉතින් එහි සීමාවක් වෙන්නේ නැහැ. වෙනස් වීමක් වෙන්නේ නැහැ කියන කාරණේ කියන්නේ. දැන් විගණන පනතට මොකද වෙන්නේ? අර විපක්ෂ එල්ල කරන චෝදනා තමයි ඔබතුමන්ගේ පිළිතුරු මම අපේක්ෂා කරන්නේ. මේ විපක්ෂ
නගන තවත් ප්‍රබලම චෝදනාවක් තමයි විගණන පනත දැන් 20 වෙනි සංශෝධනයේ හරහා අහෝසි වුණා. මේ නිසා රජයේ ව්‍යවසායන් විගණනය කරන හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ දේවල් සිද්ධ කිරීම තුළින් වංචාවට දූෂණයට අතවැණීමක් තමයි මේ සිද්ධ කරන්න හදන්නේ කියලා. මොකක්ද ඔබතුමගේ අදහස? විගණන පනත සහ කොමිෂන් සභාව පවතින ඉස්සෙල්ලා අපේ රටේ පනත් තුලින් මේ සීලුම දේවල් ආවරණය වුණා. කොහොම වුණත් ඒ අය කියන කාරණා සම්බන්ධයෙන් අපි දීර්ඝව සාකච්ඡා කරා. මම හිතනවා ඒ සම්බන්ධව සාධනීය පිළිතුරක් ලැබෙයි. මම හිතන්නේ අපි ඉන්නවා මේ සීලුම දේවල් ඉවත් කිරීමේ අවස්ථාවක් නැහැ කියන මතය තමයි අපි ඉන්නේ. ඉතින් බොහෝ දුරට ඒ කාරණා ඒ ආකාරයෙන්ම සිද්ධ වෙයි. කියන්නේ මේ නැවත වතාවක් සාකච්ඡාව නිසා දැන් අපිට මේ කතා බහත් එක්ක සමහර කාරණා මොකද අපි එළියට කතා කරන්න පෙර අපි සියලුම දෙනා අපි එක තැනකට එන්න අවශ්‍යයි. ඉතින් මම විශ්වාස කරනවා සහ අපි පෙනී ඉන්නවා. ඔය කියන කාරණා වලට අපිට සාධනීය පිළිතුරු ලැබෙනවා කියන කාරණේ මත. හොඳ ඔය අතරේ මේ දැන් අපිට තියෙන දුලත්ත මහත්මයා බොහොම මේ අඳුරු මතකයක් පාර්ලිමේන්තුව පිළිබඳව විශේෂයෙන්ම පාර්ලිමේන්තුවර ව්‍යවස්ථාදායකයේ විධායකයේ සහ අධිකරණයේ මේ උත්තරීතර ආයතන තුන තමයි රටේ පැවැත්මට හේතු වෙන්නේ. ඒ වගේම උත්තරීතර ලියවිල්ල රටක ව්‍යවස්ථාව මේ හැමදේ ගැනම කතා කරනකොට අපි පසුගිය කාලේ විශේෂයෙන්ම දින 52 කාලය පිළිබඳව අමතක කරන්න බෑ. ඔබතුමනුත් විටින් විට ඇවිල්ලා අපි එක්ක සම්බන්ධ වුණා ITN මාධ්‍යජාලය හරහා මේ ජනතාවට ඇත්ත තත්ත්වය පහදලා දෙන්න. අපි දැක්ක දැන් ඒ කාලේ සමහර වෙලාවට ආණ්ඩුවේ මතය වුණේ මේ පාර්ලිමේන්තුවට බලතල තියෙනවා. ජනාධිපති ගත්තේ වැරදි තීරණයක්. පාර්ලිමේන්තුව ඊට වැඩිය වෙනස් තීරණයක් ගන්න ඕනේ. පාර්ලිමේන්තුවට මේ තීරණය වෙනස් කරන්න පුළුවන් කියන කාරණාව. අපි දැක්ක කතානායකවරයාත් කිසියම් ආකාරයක බලයක් Taman සතු කරගන්න උත්සාහ කරනවා. දැන් මේ හැමදේම ලැබුණේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හරහා. 20න් කොහොමද මේක වෙනස් කරන්න බලාපොරොත්තු වෙන්නේ? අර ව්‍යවස්ථාදායකයේ විධායකයේ සහ අධිකරණයේ මේ තුන එකිනෙක ගැටෙන්නේ නැති වෙන්න පවත්ව ගන්න සූදානම් වෙන්නේ කොහොමද? දින 52 තත්ත්වය අපි අත්විඳ නැති මං හිතන්නේ අපි පෙර නොවිරු අපි දැක්ක නැති අත්විඳ නැති කාරණයක්. ඉතින් ඒ කාරණෙත් එක්ක බැලුවාම අපිට මං හිතන්නේ ඒක සුවිශේෂී අවස්ථාවක්. කොහොම වුණත් අර සංවර්ණ හා තුලන සංකල්පේ තමත් වැදගත් මේ ආයතන තුනෙන්. මේ ආයතන තුන බොහොම වෙන්වෙන්ව ඈත්ව තිබිලා හරියන්නේත් නෑ. හැබැයි ඒක මේ ආයතන තුන අතිච්ඡාදනය වෙලා හරියන්නේත් නෑ. ඉතින් යම් ආකාරයේ සංවර්ධන තුලන ක්‍රමයක් එක තමයි යන්න වෙන්නේ. ඉතින් මේ පැහැදිලිවම අපි අර පාර්ලිමේන්තුවේ දුර කාලය පාර්ලිමේන්තු ජනාධිපතිවරයාට විසිරීමේ නොහැකියාව කියන කාරණේ තුල යම් අඩු කිරීමක් කාලේ අඩුවීමක් සිද්ධ වෙයි. ඒ කියන්නේ අවුරුදු 4මාර කියන ඊ ගැටය එහෙම තියෙන එකක් නෑ. ඒක වෙනස් වෙයි. මොකද හේතුව ඒකේ අපිත් දෝෂ දර්ශනයක් දකින්නේ නැහැ. මොකද හේතුව පාර්ලිමේන්තුව විසිරවලා ආපහු යන්නේ ජනතාව ඉදිරියට. ජනතාව තමයි නියම තීරකයා. එතන එකම ගැටලුව තමයි තියෙන විවේචනයකට මේ නිතර මැතිවරණ තිබීම තුළ ජනතාවගේ ජාතික ධනය වැය වෙනවා කියන කාරණය. නමුත් මම විශ්වාස කරන්නේ පාලකයෝ තමන්ට අවාසි පාර්ලිමේන්තු ඉවත් කරගන්න නැවත විසිරීම තුළ ජනතාව ඒ පාලකයන්ට අවශ්‍ය පරිදි ජනතාව උත්තර දෙයි කියලා. ඒ නිසා පාලකයෝ පවා තවත් විමසිලිමත්ව කටයුතු කරයි යම් පාලනයක් ඇතුව. ඒ නිසා මම හිතන්නේ ජනතාව ඉදිරියට ඡන්ද අපේක්ෂකයන්ට දේශපාලකයන් යන්න තියෙනවා නම් ඒ ප්‍රස්තාව වැඩි කරන අවස්ථාව ඉතාමත් උචිතයි. එතකොට ජනාධිපතිවරයාට පාලනය කරන්න පුළුවන් පැහැදිලිවම පාර්ලිමේන්තුව. යම් ආකාරයේ සංවර්ධන තුලන ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඒකම පාර්ලිමේන්තුව තුල පාර්ලිමේන්තුවේ අග්‍රාමාත්‍යවරයාව ජනාධිපතිවරයාට ඉවත් කරන්න හැකියාවක් නැහැ. අග්‍රාමාත්‍යවරයා පාර්ලිමේන්තුව තුල ප්‍රධානියා වෙනවා. ඉතින් මේ ආකාරයේ වශයෙන් අපි අර සාධනීය වශයෙන් එකිනෙකාට වඩා සුවයත්තක් තියෙන තු නමුත් යම් ආකාරයේ සංවර්ණය සහ තුලනයක් තියෙන සංශෝධන ගණනාවක් එක තමයි 20 වෙනි සංශෝධනයේ ඉන්නේ. කියන්නේ අපි ඊයේ රාත්‍රිය තුල ඒ ඇතිවෙච්ච සංවාද ගණනාවක් තුල සුවිශාල වෙනස්කම් ගණනාවක් සිද්ධ වුණා. දැන් ඔය අතරේ රටේ සංවර්ධනය අමතක කරන්න බැරි මාතෘකාවක් මොකද ඔබතුමන් ලැබිලා තියෙන රට සංවර්ධනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට ඔබතුමන් තේරිපත් වෙලා ඉන්නේ. ඊට අමතරව කමිටු ගණනාවක් නියෝජනය කරනවා. ඒ අතරේදී දැන් ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු හරහා රටේ අනෙකුත් වැඩ කටයුතු සිද්ධ වෙනවා. අපි මේ පිළිබඳවත් කතා කරන්න ඕනේ. ඊට කලින් සූදානම් විරාමයක් ලබා ගන්න.
ඔබ නැවතත් එකතු වෙන්නේ 7 වෙනි පැය සමගින් අපි කතා කරමින් ඉන්නේ 20 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය රටේ දේශපාලනයේ ආර්ථිකය සංවර්ධනය මේ සියල්ල පිළිබඳව අපි මැදිරියට ආරාධනා කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ ප්‍රේමනාත් සිද්ධාර්ථ මහත්මයාට අපි කතා කරමින් හිටිය දොළත් මහත්මයා දැන් මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව විවිධ චෝදනා නැගෙන විපක්ෂයෙන් ඉතින් ඒවට ඔබතුමන් පිළිතුරු දුන්නා. ඒ අතරදී දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් ඔබතුමන්ලා සඳහන් කරන හැම වෙලාවෙම අපිට 3/2ක බලයක් ලැබුණා 3/2ක ඡන්ද විමසීමකදී 3/2ක බලයක් අපිට ලබා ගන්න පුළුවන් කියලා. හැබැයි දැන් අපි දන්නවා ප්‍රායෝගික කාරණාව දැන් රජයක් විදියට හැම කෙනෙක්ටම ඇමති දුරයක් ලබා දෙන්න බෑ. රාජ්‍ය ඇමති කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. දැන් ඔබතුමන්ලගේ ආණ්ඩුවෙත් ඇති සමහර විට අසතුටටපත් වෙච්ච කෙනෙක් මේ වගේ කෙනෙක් ඡන්දේ විරුද්ධව පාවිච්චි කරේද නැත්නම් කොහොමද 3/2ක් තියනවා කියලා විශ්වාස කරනවද ඡන්ද විමසීමක් තිබ්බොත්? පැහැදිලිව මොකද ජනතාව ලබා දුන්නු ජනවරම කෙනෙකුට දූෂණය කරන්න බෑ. මොකද අපිට පක්ෂයක් හැටියට තමයි ජනතාව ඡන්දේ ලබා දෙලා තියෙන්නේ. අසතුටටපත් වෙච්ච අය සම්බන්ධයෙන් කතා කරන මොකද අපි මේ දිගින් දිගටම මේ සාකච්ඡා කරලා නව වඩා හොඳ ආණ්ඩුක ව්‍යවස්ථාවක් ගෙනෙන්න අපි උත්සාහ කරන්නේ ඒ නිසා තමයි. ඔබ කියන කතාවේ යම් පැත්තක් තියෙන්නත් පුළුවන්. නමුත් අපි විශ්වාස කරනවා මේ තරම් කෙටි කාලයකදී තරම් අප්‍රසාදයටපත් වෙන්න පුළුවන්කමක් ඒ අයට නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපිට ලොකු විශ්වාසයක් තියෙනවා ජනතාවට වෙනුවෙන් පෙනී ඉන්න සහ ජනතාවගෙන් තීරලාපත් වෙලා ආපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඒ ආකාරයෙන් සිද්ධ කරගෙන එකක් නැහැ කියලා අපි විශ්වාස කරනවා. මොකද කොහොමුණත් අපි තවදුරටත් අපි ජනතාවාදී මොකද හේතුව දැන් ජනතාවාදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ගිහින් තමයි උත්සාහ කරන්නේ. දැන් ඔබ අහපු කාර්යයට දැන් 53 වෙනි ව්‍යවස්ථාවේ 7 වන උපලේඛනේ මම දිගින් දිගටම අරගල කරපු ව්‍යවස්ථාවක්. ඒ කියන්නේ දැන් අපේ රටේ ඒකීයභාවය අපේ රටේ රට බෙදන්නේ රට කඩන්නේ රට බෙදන අයට උදව් කරන්නේ කියන දිවුරුම සම්බන්ධයෙන් 53 වෙනි ව්‍යවස්ථාවේ 7 වන උපලේඛනය මෙම 20 වන සංශෝධනය ඇතුළත් කරලා තිබෙන්නේ නැහැ. ඉතින් එවැනි කාරණා සම්බන්ධයෙන් යම් අයෙකුට එවැනි කාරණා සම්බන්ධයෙන් විරුද්ධ වෙනවද කියන කාරණේ තියෙනවා. දැන් ඒ සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරලා අපි පැහැදිලිවම ඒක තීන්දුවක් ගත්ත කණ්ඩායම් රැස්වීමේදීත් නේ අපි ඒක ඇතුල් කරනවා කියලා. ඉතින් මම හිතන්නේ අද මේ සාකච්ඡාව තුළ සාධනීය තත්ත්වයන් බොහොමයක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒ කාරණා එක බැලුවාම යම් කෙනෙක්ට එහෙම විරුද්ධව ඡන්ද දෙන්න හැකියාවක් නැහැ. අනිත් කාරණේ එතනින් එහාට ගියාම ඊට වඩා විශාල ප්‍රමාණයක පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සංඛ්‍යාවක් බලාගෙන ඉන්න ආණ්ඩුවත් එක්ක අහුවෙන. අද ඒක පැහැදිලි. ඉතින් ඒ නිසා තව මෙතුරු පහක් විතර අපිට ඉතුරු වෙලා තියෙනවා. ඉතින් අපිට ඒ අයට ඒ අවස්ථාව ලබා දීමේ හැකියාව තියෙනවා. ඒ ජනතාවට සේවය කරන්න විශේෂයෙන්ම සහෝදර අපේ අනෙකුත් සහෝදර ජාතීන්ගේ නායකයෝ බොහොමයක් දෙනෙක් අහුවෙන්න බලාගෙන ඉන්නවා. විපක්ෂය තුල බොහොමයක් දෙනෙක් අහුවෙන්න බලාගෙන ඉන්නවා. ඉතින් අද හැමදෙනාම දන්නවා මේ විපක්ෂය කියන්නේ හැම දෙයකටම විරුද්ධ වෙනවට වඩා යම් සාධනීය දේවල් වලට අපි එකතු වෙලා වැඩ කරොත් හොඳයි කියන තත්ත්වය අද විපක්ෂයේ පේන්න තියෙනවා. නිසා අපිට 150 සම්බන්ධයෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා අපිට ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ අතර මේ දැන් ඔබතුමන් පාර්ලිමේන්තුවට නවක මන්ත්‍රීවරයෙක් කලුතෙන්ම තේරීපත් වෙලා ආවේ. ඔබ වගේම තවත් බොහෝ පිරිසක් නවක මන්ත්‍රීන් විදිහට පාර්ලිමේන්තුවට තේරීපත් වුණා. දැන් රටේ ජනතාවගේ ජනමතයට ගරු කළා ඔබතුමන්ලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා කොයි ආකාරයේ සේවයක්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? විශේෂයෙන්ම දැන් ඔබතුමන් සක්‍රියව මේ කටයුත්තට දායක වෙන නවක මන්ත්‍රීවරුන් විදිහට මොන වගේ ගමනක්ද යන්න ඕනේ පාර්ලිමේන්තුවේ? ඇත්තටම මම සතුටු වෙනවා අපේ පාර්ලිමේන්තුව තුල අද පත්වෙච්ච නවක මන්ත්‍රීවරු සියලු දෙනාම සක්‍රිය ලෙස මේ ව්‍යවස්ථාකරණයට දායක වෙන තත්ත්වයට අපිට පේන්න තියෙන්නේ. දැන් වැඩමුළුවක් ගත්තත් අපේ අය බොහොමයක් දෙනෙක් ඉතාමත් සක්‍රිය ලෙස ඒ කාර්යයට දායක වෙනවා. දැන් අර අපේ නවක මන්ත්‍රීවරුන්ට දැනුම ලබා දෙන වැඩමුළුව තුල තමයි පළවෙනි බෝම්බේ පිපිරෙන්නේ. අර එක දේශකයෙක් ඇවිල්ලා ඇත්තටම මේ අවස්ථාවේ හවස් වරුවේ අවසාන වෙන්න මොහොතකට වෙලාවක් තමයි තිබ්බේ. අන්තිම දේශනේ මම කියන්නේ අන්තිම ඉස්සෙල්ලා දේශනේ එක දේශකයෙක් ඇවිල්ලා කියනවා මේ මම උදාහරණයක් අරන් මේ කතාව කියන්නේ. එක දේශකයෙක් ඇවිල්ලා කියනවා මේ පාර්ලිමේන්තුවේ රුපියල් 3000 කැම්ප් එකක් තමුන්නාන්සට රුපියල් 200 දෙනවා කියලා. ඉතින් ඒ වෙලාවේ සියලුම දෙනා ඒ සම්බන්ධයෙන් විරුද්ධව කතා කරා. මමත් පැහැදිලිව මගේ ගෙදර කඩුවෙල නිසා මට එච්චර දුර නැහැ කැම්ප් බීම ගේන එක මට ගැටලුවක් නැහැ. මං කිව්වා ඉතින් මම 3000 කැම්ප් එකක් 200 නම් අපිට එපා මං ගිහිල්ලා මං ගෙදරින් අරන් එන්නම් කියලා. නමුත් මම දන්නවා ඒක ප්‍රායෝගික නේ අනිත් മന്ത്രിවරුන්ට. ඉතින් අපි නමුත් අවාසනාවකට ඒක නිවැරදි වුණා. එහෙම මුදලක් වැවෙන්නේ නැහැ කියන කාරණේ. නමුත් ඒ කාරණේ පුවත්පත්වල පළවුන්නේ නැහැ වැඩි.
පළවුණේ අපි මෙහෙම ගෙදරින් කෑම ගේනවා මෙහෙම කාරණේ තමයි. අපේ හිටපු මන්ත්‍රීවරු මේ ගැන විරුද්ධව කතා කරා කියන කාරණේ තමයි. නමුත් අපි පාර්ලිමේන්තුවේදී ඒ සම්බන්ධයෙන් මත ප්‍රශ්න අහලා අපි निराකරණය කරගත්තා මොකද ඇත්ත කියලා. අද වෙලා තියෙන්නේ පාර්ලිමේන්තු පවත්වන දිනකදී ආහාර ගන්න සිදු දෙනාගෙන් යන විදම් බෙදනට වෙනුවට කරලාද වෙලා තියෙන්නේ 225න් බෙදලා තියෙනවා. ඉතින් එහෙම ගන්න එක නම් ලොකු ගණනක් අදාළ වෙනවා. ඉතින් ඇත්තටම අද රුපියල් 300ක් විතර තමයි අපේ කෑමකට වැය වෙන්නේ. ඉතින් ওই කාරණාක බැලුවාම අපි තාම සක්‍රීය ලෙස දායකත්වයක දෙනවා. දැන් මට මතකයි EPF ETF ගෙවනවා කියලා උපාධිධාරීන්ට කියා අහිමි වෙලා තිබ්බා. ඒ අවස්ථාවේ අපි මම ලිපියක් ලියලා ජනාධිපතිතුමාට අගමැතිතුමාට ජනාධිපතිතුමා සහ අගමැතිතුමා ඉතාමත් හොඳින් කන් දීලා ඒ සම්බන්ධයෙන් EPF ETF කියන කාරණය සම්බන්ධයෙන් ඒ කාරණය තුල ඒ රැකියාව ප්‍රශස්ත උපාධියට ගැලපෙන රැකියාවක් නෙමෙයි කියන කාරණේ ඒ පිළි අරගෙන ඒ අයට රැකියාව දෙන්න උත්සුකුණයි. අර මුලින් 50000 තිබෙනව 61000 වුණා. 61000 වුණා. ඒ නිසා අද අපේ මන්ත්‍රීවරු අද ව්‍යවස්ථා කරන අද ශෝක පණිවිඩයක් තියෙන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ගේ ශෝකයේ කොන්ඩෝලන්ස් ඩිබේට් එකක් වුණත් අද සියලුම දෙනා සක්‍රීය ලෙස දායක වෙනවා. නව කල්තබීමේ විවාදයක් වුණත් සියලු දෙනා සක්‍රීය ලෙස දායක වෙනවා. අද පාර්ලිමේන්තුව ඇතුලේ අලුත් මන්ත්‍රීවරු බොහොම යහුසුලුව සහජවල ස්වරූපයක් තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි අර ජනතාව පහුගිය කාලේ මහමැතිවරණයට කලින් කියපු දෙයක් තමයි 225ම අපිට එපා. අපි අලුත් මන්ත්‍රීවරු පිරිසක් පත් කරගන්නවා කියලා. හැබැයි පරණ උදවියත් ඉන්නවා. ඒ අතරදී අලුත් විශේෂිත පිරිසක් ඉන්නවා. මේ තරුණ නියෝජනය ගැන කතා කරනකොට මේ අර දියුණු රටක ලක්ෂණ පෙන්눔 කරන බොහෝ පිරිසක් උගත් පිරිස අර අපොස්ස සාපේලවත් සමත් නැති පිරිස පසුගිය කාලේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු අතරදී දැන් උගතුන් පිරිසක් බෙහි කරගෙන තියෙනවා ජනතාව. මම නජිත් දැන් මෙහෙමයි මේකේ ඔබත් එක්ක මම එක තුනකට එකඟ වෙනවා. දැන් උගත්කම කියන එක පොතින් පතින් උපාධියෙන් පමණක් නෙමෙයි අත්දැකීමෙන් ලැබෙන දෙයක්. දැන් අතීතයේ දේශපාලනය කරනකොට අතීතයේ අධ්‍යාපනය ලැබනකොට ඒ තිබ්බ අධ්‍යාපනික වටපිටාවට වැඩිය අද අධ්‍යාපනය තම ශීඝ්‍රයෙන් දියුණු වෙලා තියෙනවා. එතකොට සාමාන්‍ය පෙළ කියන භාවිතය අතීතයේ තුල යම් අයෙකුට අදාළ කර ගැනීමයි අද අදාළ කර ගැනීමයි සාධාරණ නැහැ. ඉතින් මම හිතන්නේ මම කියන්නේ සාමාන්‍ය පෙළ අසමත් අය පාර්ලිමේන්තුවේ ඉන්න ඕන කාරණා නෙමෙයි. නමුත් මම විග්‍රහ කරගන්න උත්සාහ කරන්නේ අපිට එක ෂණයකින්ම සියලුම අත්දැකීම් ඇති පෙර සිට එන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවට අවශ්‍ය නැහැ කියලා අපිට විසික් කරලා දාන්න බෑ. මොකද ඒගොල්ලේ පැවැත්ම අත්‍යවශ්‍යයි. මොකද සමහර තැන්වල පාර්ලිමේන්තුවේ සම්ප්‍රදායන් අපි තවම ඉගෙන ගන්නේ ඒ අත්දැකීම් ඇති ප්‍රවීණ අමාත්‍යවරුන්ගෙන් සහ ඒ මන්ත්‍රීවරුන්ගෙන්. ඒ නිසා මම හිතන්නේ මේක හොඳ සංකල්පයක් එක තිබුණොත් වඩා හොඳයි. මොකද ඒ බැටන් එක ඊළඟ පරපුරට යන්න ඕනේ. ඒ නිසා ඒකට කදිම තෝතැන්නක් තමයි මේ නව පාර්ලිමේන්තුව. මොකද මම හිතන්නේ පාර්ලිමේන්තුවේ වයස අද වයසේ සාමාන්‍ය අවුරුදු 50 වෙලා තියෙනවා. ඉතින් ඒක වෙන්නේ මොකද මම තමයි කොළඹ දිස්ත්‍රික්කයේ ලාබාලම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා. ඒක වෙන්නේ බොහොමයක් හැම දිස්ත්‍රික්කයේ තුලම එවැනි මන්ත්‍රීවරු ගණනාවක් බිහි වෙලා තිනවා. උගත් අය බිහි වෙලා තිනවා. හැබැයි ඉතින් උගත්කමටත් ඒ හැම දෙයකටත් එහාට ගිහිල්ලා ප්‍රායෝගික බව සහ රටට ආදරය කරනවා කියන කාරණය අතිශයින්ම වැදගත්. මොන උගතුන් වුණත් මොන දේවල් වුණත් වැඩක් නෑ නේද? ඒ මිනිස්සයා රටට ආදරය කරන්නේ නැත්තම්. අපේ එයාගේ පැවතෙන්නේ කොහෙද කියලා එයාගේ මුල මතක නැත්නම් එයාගේ රට ගැන යාට ආදරයක් නැත්නම් එයාගේ ජාතිය ගැන යාට ආදරයක් නැත්නම් එයාගේ ආගම එයාගේ පාසල ඒ ගැන ආදරයක් නැත්නම් ඔය උගත්කම් කියනවා කිසි දෙයක් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා එහෙම මුලක් තියෙන මිනිස්සු ටිකක් අද පාර්ලිමේන්තුවේ ඉන්නවා කියලා අපිට සතුටු වෙන්න පුළුවන්. හොඳයි අපි සූදානම් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් පස්සෙවත් එකතු වෙමු 7 වෙනි පැය සමගින්. ඔබට එකතු වෙන්නේ 7 වෙනි පැය සමගින් අපි කතා කරමින් ඉන්නේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ ප්‍රේමනාත් සිදුරත්න මහත්මයා අපිත් එක්ක අද දවසේ සාකච්ඡාවට එකතු වෙන. අපි දැන්
ගොඩක් දේවල් කතා කළා මේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගැන. ඒ අතරේ රටේ දේශපාලනය ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න හිතුණා. අපි දැන් දකින්න දෙයක් තමයි එක්සත් ජාතික පක්ෂයට ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයක් හම්බෙලා තවමත් නම් කරලා නැහැ. අපේ ජනබල පක්ෂයට හැකියාව ලැබිලා නැහැ ඔවුන්ගේ මන්ත්‍රීවරයා නම් කරගන්න. ඒ අතරේදී ඔබතුමන්ලගේ පක්ෂෙත් අපි දැක්කා මේ ප්‍රේමලාල් ජයසේකර මහත්මයා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට දියුරුම් දෙනවා. විපක්ෂෙන් දැඩි විවේචනාව චෝදනා එල්ල වුණා. කළුපටි පැලඳගෙන පාර්ලිමේන්තුව ආවා. මේ ක්‍රියාදාමය ගැන මොන වගේ අදහසක්ද ඔබතුමාට තියෙන? ඔබතුමාටත් විශේෂයෙන්ම සමහර වෙලාවට බොහෝ දෙනෙක් චෝදනා එල්ල කරන්න ගත්තා. නදීත් මේ කාර්යය සම්බන්ධයෙන් ඇත්තටම කියන්න කාරණේ තමයි දැන් මම මේ සම්බන්ධයෙන් පෙනී හිටියා. මම සාමාන්‍යයෙන් මට හිතන දේ සහ මම විශ්වාස කරන දේ වෙනුවෙන් මම දෙපයින් පෙනී ඉන්නවා. ඒ පෙනී සිටීම නිසා තමයි අද මම මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම විශ්වාස කරන දේ වෙනුවෙන් මම පෙනී ඉන්නවා කියන කාරණා. දැන් මම ප්‍රේමලාල් ජයසේකර මහත්තයා ගෙදර මිනිස්සු හම්බෙලාවක්වත් නෑ අද වෙනකම්. ප්‍රේමලාල් ජයසේකර මහත්තයාට මම තේ එකක් බීලා නෑ. හැබැයි මේ පාර්ලිමේන්තුවට ආවට පස්සේ මම කතා කරලා තිනවා මේ එතනින් එහා මට කිසි සම්බන්ධයක් නෑ. එක දෙයක් කියන්න ඕනේ. එතුමට මේ කරන්නේ ඉතාමත් විශාල අසාධාරණයක්. දැන් ප්‍රේමලාල් ජයසේකර මහත්මයා මේ රටේ වැඩිකාරය බවට පත් වෙන්නේ මේ රටේ තියෙන තුන්වෙනි උසාවියේ මහාධිකරණයේ. ප්‍රේමලාල් ජයසේකර මහත්මයාගේ තීරණය අභියාචනය කරන්න තවත් අධිකරණ දෙකක් තියෙනවා. අභියාචනාධිකරණය සහ ශ්‍රේෂ්ඨාධිකරණය. ශ්‍රේෂ්ඨාධිකරණයේදී අභියාචනයට ඉඩ ලැබෙන්නේ ඒ විනිශ්චයකාරණු තෘප්ත වුණොත් පමණයි. නමුත් අභියාචනාධිකරණය අනිවාර්යයෙන්ම මේ තියෙන අභියාචන හැකියාව තියෙනවා. දැන් නදීත් අභියාචනය කියන කාරණේ ඇයි රටේ මිනිස්සුන්ට දීලා තියෙන්නේ? එන අභියාචනයක් අවශ්‍ය නැහැ. ඔය කියන විදිහට අපිට පුළුවන් නම් මහාධිකරණයේ වැඩිකාරයෙක් වෙච්ච ප්‍රේමලාල් ජයසේකර මහත්තයාට ගල් ගහන්න එල්ලන්න එන අභියාචනයක් අවශ්‍ය නැහැ. අපි කතා කරන්නේ කොයිලේවක්වත් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් වැඩිකාරයෙක් වෙච්ච පුද්ගලයෙක් ගැන අපි කතා කරන්නේ නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණයෙන් වැඩිකාරයෙක් වුණා නම් පුද්ගලයෙක් ඔහුට තියෙන එකම විසඳුම ජනාධිපති සභාව විතරයි. අපි එහෙම පුද්ගලයෙක් ගැන කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ නිර්දෝෂීභාවයේ පූර්ව නිගමනය කියන 13(5) අනුක ව්‍යවස්ථාවට තියෙන ප්‍රතිපාදන ප්‍රකාර. දැන් මේ මිනිස්සයා අභියාචනයක් පළ කර පමණින්ම ඔහු අර මරණ දඬුවමට ඉදිරිපත් කරන ඒ සෙනකරුවන්ගේ ඒ තියෙන එතනින් ඉවත් වෙනවා. ඔහු රිමාන්ඩ් සෙනකරුවෙක් බවට පත් වෙනවා. ඉතින් ওই කාර්යය සමාජයෙන් අද වහලා තියෙන්නේ. මේ සම්පූර්ණ බොරුවක් සහ ප්‍රෝඩාවක්. මම උදාහරණයක් ගන්නම්. නජිත් දැන් මේ ස්වාධීන රූපවාහිනී සේවය උසාවියකින් දෙනවා තීන්දුවක් මේ ස්ථානයේ අනීතික මේක ගොඩනගලා තියෙන්නේ. ප්‍රාථමික අධිකරණයෙන් කියනවා මේ ස්ථානය කඩලපත් කරන්න කියලා. එතකොට ස්වාධීන රූපවාහිනියේ සභාපතිතුමා දුවලා ගිහිල්ලා මේක ඉහළ අධිකරණයට අභියාචනය කරනවා. එතකොට ඒක අභියාචනය කරාම ඒ අදාළ අනිත් පැමිණිලිකාර පාර්ශ්වයට ඇවිල්ලා මේ ස්වාධීන රූපවාහිනී සේවය ඩෝසර් කරලා කඩලා දාන්න බෑනේ. නැත්නම් අභියාචන ප්‍රතිඵලය මොකක්ද? ප්‍රේමලාල් ජයසේකරව දැන් එල්ලන්න බෑනේ. ඔහුව ජීවිතාන්ත දක්වා සිරදඬුවම් නියම කරනවා කියලා ඔහුව ගිහිල්ලා ඒ අර වෙනස් වූ සිරවදිල්ලට දාන්නේ නැහැ. එතනින් එහාට ගිහිල්ලා මොකද්ද වෙන්නේ? දැන් එතකොට ස්වාධීන රූපවාහිනී සේවය කඩලා ඉවත් කරන්න නියෝගයක් දුන්නා කියලා ඒක අභියාචනය කරාට පස්සේ කඩලා ඉවත් කරන්න නියෝගයක් තිබ්බත් මේක ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? මේක වහලා දානවද නැහැ? අපේ විකාශන සේවය කරනවා අපි එනවා ඉන්ටර්විව් දෙනවා ඔබතුමාලත් එනවා රැකියාව කරනවා. ඒ නඩුව අහනකම් මේක ක්‍රියාකාරීත්වය වෙනවා. ඉතින් ඔය සරල උදාහරණය අපේ රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ. අනිත් කාර්යය තමයි මම කරුණා කරලා ඉල්ලා සිටිනවා රටේ ජනතාවට කරුණා කරලා මේක Tamanට අදාළ කරගන්න. ඉතින් මේ එළියෙන් දකින්න පුද්ගලයෝ මිනිමරුවෝ වැරදිකාරයෝ ස්ත්‍රී දූෂකයෝ අපි දැක්කනේ රංජන රාමනායක මහත්තයලා කොහොමද සමහර අහිංසක මිනිස්සුන්ව මිනිමරුවෝ කරේ කියලා සමහර නාලිකාවලට ඇවිල්ලා. හැබැයි ඒකේ යට තියෙන කාරණා මම මේ ප්‍රේමලාල් ජයසේකර මහත්තයව නිර්දෝෂීද ඒව ගැන මම කතා කරන්න යන්නේ. හැබැයි දොළොත් මහත්මයා මේ වගේ පොඩි ප්‍රශ්නයක් දෙනවා ජනතාවගේ හිතේ අර හිත ඇතුලේ තියෙන ප්‍රශ්නයක් මේක අර නීතිය හැමෝටම සමානව ක්‍රියාත්මක වෙනවද අර ගහින් අඹගෙඩි දෙකක් කඩන සුමනාවතීට සිරිපාලට නීතිය ක්‍රියාත්මක වෙන විදිහටද දැන් ඉහළ පැලැන්තේ පිරිස් වලට නීතිය ක්‍රියාත්මක වෙන්නේ? පහුගිය කාලේ එහෙම ක්‍රියාත්මක වුණේ නැහැ. ඉතින් අපි පහුගිය කාලෙත් ඒක පෙනී හිටියා. පහුගිය කාලේ එහෙම ක්‍රියාත්මක වුණේ නැහැ. පහුගිය කාලේ පොලිස්පතිවරයා කිව්වා මෙන්න මෙයාව ගන්නවා මම මෙයාව රිලීස් කරනවා. CID ගේ ප්‍රධානියා කිව්වා මම ඇවිල්ලා සිරිකොතේ වළං හොදන්නම් කියලා. අපි එහෙම අපි විරුද්ධව කතා කරා. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නයක් තියෙන හැම වෙලේම අපි කතා කරනවා. හැබැයි මෙතන තත්ත්වය තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ 1,42,000ක් මිනිස්සු ඡන්දෙ දීලා පත් කරලා තියෙන්නේ. නිකන් හිතන අභියාචන අධිකරණයෙන් දැන් බොහොමයක් අය කතා කරන අභියාචන අධිකරණය මෙයා වැරදිකාරය වෙනවමයි කියලා. වැරදිකාරය වෙන්න 50% තියෙනකොට නිවැරදිකාරය වෙන්න 50% තියෙනවා.
ඉතින් අපි විග්‍රහ කරගන්න ඕනේ කාරණේ. ඉතින් ඒ නිසා මම ආරාධනා කරනවා මේ කාරණේ අපේ පෞද්ගලිකත්වයේ අපිටත් යොදා ගන්න. අපේ දරුවට දාලා බලන්න කොහොමද කියලා. මහාධිකරණයෙන් අපේ දරුවෙක් මරණ දඬුවමට නියමුනොත් අපිට අදහසක් ඇති වෙන්නේ නැද්ද නෑ අභියාචනාධිකරණ නිදහස් වෙයි කියලා. අභියාචනාධිකරණේ වැඩිකාරය වෙනකම්ම අපි කියන්නේ අපේ දරුවා අහිංසකයි කියලානේ. අපි අහිංසකයි කියලානේ. ඊට පස්සේ ආපහු අභියාචනාධිකරණෙත් අපි වැඩිකාරය වුණත් අපි හිතන්නේ ශ්‍රේෂ්ඨාධිකරණේ නිදහස් වෙයි කියලානේ. ඒ නිසා ඒක අනිත්‍යයට යොදා ගන්න ඉස්සෙල්ලා Tamanට යොදාගෙන බලන්න. මේ චෝදනා එල්ල කරන හැමෝටම කියන්නේ මේක හරි අසාධාරණයි. දැන් මේ රටේ අධිකරණ පද්ධතියක් අධිකරණ තේරාවලියක් තියෙන්න ඕනේ නෑනේ ඔහොම. එහෙනම් මහේස්ත්‍රාත් අධිකරණේ වැඩිකාර වෙන මිනිස්සයා මහාධිකරණට අභියාචනය කරන්න ඕනේ නෑනේ. එහෙනම් මේ අභියාචනය කියන සංකල්පයක් තියෙන්න ඕනේ නෑනේ. ඒ නිසා මම ආදරෙන් ඉල්ලා සිටිනවා අපේ රටේ තරුණ ප්‍රජාවට සහ සියලුම දෙනාට. අපි හැමදාම අවංකව අපි හරිදී තමයි අපි කිව්වේ. මම හිතන්නේ මම දැනට මගේ ජීවිත කාලය පුරාවට මම පුළුවන් තරම් ජනතාවට ඇත්ත දේවල් කිව්වේ. නැත්තම් යහපාලන ආණ්ඩුව කාලේ අපිට මෙහෙම ගැලවිලා ඉන්න හම්බෙන්නේ නැහැ. සමහර අවස්ථාවල මම අධිකරණයේ එළියට ඇවිල්ලා කියන කතා අහන්න කතා රෙකෝඩ් කරන්න CID එකෙන් දාලා තිබ්බා. අපි නිවැරදි දේවල් කිව්වේ. දැන් මෙතෙන්දිත් අපිට කියන්න තව අධිකරණ දෙකක් තියෙනවා. මේ අධිකරණ දෙක තුල අභියාචනයෙන් තීන්දුව සම්බන්ධයෙන් අපිට කතා කරන්න දෙයක් නැහැ. නිර්දෝෂීභාවය පූර්ණ ගමනේ නිසි අධිකරණයේ වැඩිකාරයෙක් කරන තුරු නිවැරදි පුද්ගලෙක්. දැන් මෙතන තව ගැටලුවක් කරනවා. ඇත්තටම මම ඒක ඊළඟ දිනේ පාර්ලිමේන්තුවේ කතා කරනවා. මම ඒක ගැන අධ්‍යයනය කරා. මේ සජිත් ප්‍රේමදාස මහත්තයා මේ කිට්ටුමණි කියන පුද්ගලයා සම්බන්ධයෙන් හිටපු TULF සමාජිකයාත් මේ ආකාරයට පාර්ලිමේන්තුවට ගෙනාවේ නැහැ කියලා විශාල වශයෙන් කතාවක් කරලා කාදර් බාකිර්මාකර් කතානායකතුමා රූලිං එකක් දුන්නා කියලා බැලුවහම විශාල බොරුවක් එදා පාර්ලිමේන්තුව ඇතුලේ කිව්වා සාවද්ද කාරණයක්. ඉතින් පැහැදිලිව අපි හොයලා බැලුවහම එතුමට ඒ සම්බන්ධයෙන් නියෝගයක් දෙන්න වෙලාවක් ලැබිලා නැහැ. අනික් කාරණා තමයි මේ අවස්ථානුගත කාරණා සම්බන්ධයෙන් ඒක නිවැරදි නෑ. මොකද හේතුව ඒ වෙලාවේ ඔහු ඒ කිට්ටුමණි කියන්නේ මම මේ රටේ පුරවැසියෙක් නෙමෙයි කියලා කියන කාරණා එක තමයි අනික මම මේ දියුරුම කියන්නේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා තමයි කියන්නේ. ඊට පස්සේ කිට්ටුමණි අවාසනාවන්ත ලෙස වැලිකඩ බන්ධනාගාරයේදී මිය යනවා. විශේෂයෙන්ම කියන්නේ මේ කාරණා දැන් අනිත් කාරණේ තමයි එහාට ගිහිල්ලා දැන් මේ පාර්ලිමේන්තුවට එන්න කියලා කියන්නේ පාර්ලිමේන්තුවට යාමේ අවසර දෙන්නේ නජීත් කවුද අපිද? නෑ. අභියාචන අධිකරණය කියන්නේ අපේ රටේ ප්‍රේමලා ජයසේකර මහත්තයා වැඩිකාරය කරපු අධිකරණය නෙමෙයි ඊට ඉහළ තියෙන උපරිම අධිකරණය කියන්නේ නෑ මොහුව පාර්ලිමේන්තු කටයුතු වල සහභාගී කරගන්න කියලා. හොඳයි. ඒ අතර දැන් ඔබතුමන් නවක මන්ත්‍රීවරයෙක් පෞද්ගලික ප්‍රශ්නයක් අහන්නේ පොදුවේ ගත්තහම ඔබතුමන් සෑහෙන දේවල් කතා කළා. ඒ අතරදී ඔබතුමන් කිව්ව දෙයක් තමයි මේ දැන් මේ කාලේ වැඩ කළේ නැත්නම් තව අවුරුදු 5කින් ආයි ජනතාව ඉස්සරහට ගිහිල්ලා මතේ විමසන්න ඕනේ, මතේට ගරු කරන්න ඕනේ. දැන් ඔබතුමන් අපි විශ්වාස කරන පාර්ලිමේන්තුවේ සිටිය යුතු කෙනෙක් කියලා. ඒ නිසා ඔබට වැඩ කරන්න සිද්ධ වෙනවා ජනතාව වෙනුවෙන්. මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? මේක අපි දේශපාලකයෙකුට අපේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි අපි දකින අර සාම්ප්‍රදායික දේශපාලඥයාගේ භූමිකාව. ඒකම අනිත් එක තමයි ව්‍යවස්ථාකරණේ ඇත්ත යථාර්ථයේ ව්‍යවස්ථාදායකයට අපි කරන දායකත්වය. දැන් මේ දෙකම අපි සමතුලිතව කරේ නැත්නම් නදිත් අමාරු වැටෙනවා. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ ව්‍යවස්ථාකරණයට සක්‍රීය දායකත්වයෙන් ලබා දීලා කමිටු වලට ගිහිල්ලා මේ ආකාරයේ මේ දේශපාලන සංවාද තුළ මේ දේවල් ඇති කරලා ඒකම ව්‍යවස්ථාකරණය සහ ව්‍යවස්ථා දායකත්වයට මේ නව සංශෝධන වලට ඒ අවස්ථා දායකත්වය දෙනවා වගේම ජනතාව බලාපොරොත්තු වෙනවා එයාගේ දානෙට මානෙට එයාගේ අවමගුලට එයාගේ බෝක්කුව පාර හදන එකත් ඒ අය බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ දෙක තුනම අපි බොහොම සමතුලිතව කරේ නැත්නම් මාරු වෙනවා. ඉතින් විශේෂයෙන් මම තරුණෙක් හැටියට තරුණයන්ට අහිමි වෙච්ච අර පළාත් පාලන ආයතනයකට ඇතුළත් වීමට අදාළ වන 125 කෝටයක නැවත ලබා දෙන්න මම සටන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකම අධ්‍යාපනයේ අති නිදහස් අධ්‍යාපනයේ මෙතනට ආපු කෙනෙක් හැටියට මගේ වැඩිපුරම අවධානය යොමු වෙන්නේ අපේ රටේ අධ්‍යාපනය දියුණු කරන්න සහ විශේෂයෙන් ක්‍රීඩාව වගේ දේවල් එක්ක අපි ක්‍රීඩාව තරුණ කටයුතු කාරණා ඉස්සරහට ගේනකොට අපිට පුළුවන් වෙයි අපේ තරුණයන්ව මද්ද්‍රව්‍යයෙන් මුදවාගෙන ඉදිරියට යන්න. ඒ නිසා විශේෂයෙන්ම අධ්‍යාපනය ක්‍රියාත්මක කරගත්ත සංවර්ධනයක් තමයි අපි ලබා දිය යුතු. එතකොට තමයි අපිට මේ රට ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙන්නේ. අවසානයේ තව අවුරුදු 6-7කින් මේ රට සංවර්ධිත රටක් බවට අපිට උජාරුවෙන් ආඩම්බරෙන් අපි ජීවත් වෙන්නේ සංවර්ධිත රටක් කියලා අපිට කියන්න පුළුවන් වටපිටාවක් හදන්න තමයි අපි වෙහෙසෙන්නේ. හොඳයි. ඒ තමයි තුමන්ගේ බලාපොරොත්තු අපි සාකච්ඡාව අවසන් කරන්න සූදානම් වෙන්නේ. අද අපිත් එක්ක 7 වෙනි පැයට එකතු වුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ ප්‍රේමනාත් සීදොලත් මහත්මයා. ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. අපි සූදානම් අදට ඔබේ නිවසෙන් සමුගන්න. යලිත් හෙට උදෑසන 7ට මුණ ගැහෙමු 7 වෙනි පැය සමගින්. සුබ දවසක්.